සුබ දවසක් ආයුබෝවන් බුද්ධි TV YouTube channel එක සමගින් සම්බන්ධ වූ ඔබට ඉතින් අද දවසේ හැම කෙනෙකුටම ඉතාම වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අපේ channel එක මගින් ගෙනීමට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපේ ගොඩාක් අය MS Word, Adobe Photoshop ඒ වගේම තමයි Coreldraw උපයෝගී කරගෙන සිංහල typing කරනවා. සිංහල typing කරනකොට ඔබට ඉතාම වැදගත් වෙන දෙයක් ගැන තමයි අද මේ කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් අපේ ගොඩාක් අයට ලොකු ගැටලුවක් ඇති වෙනවා සිංහල typing වලදී නැවතීමේ තිත සහ කමාව තැබීම පිළිබඳව. ඉතින් අද දවසේ මෙන්න මේ සියලු දේවල් එක්ක අපි බලමු කොහොමද ඔටෝමැටිකලිම සිංහල typing වලදී කමාව සහ නැවතීමේ තිත වැඩ කරන්නට හදාගන්න කියන එක තමයි අද මේ කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් එහෙමනම් අපි සිංහල ෆොන්ට් එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ කීබෝඩ් එකේ නැවතීමේ තිතත් කමාවත් මෙන්න මෙතනින් තමයි ටයිප් කරගන්න අපිට පුළුවන්කම තිබෙන්නේ. එහෙමනම් අපේ channel එක subscribe කරන්න විතරක් නෙවෙයි bell icon එකත් click කරන්න කියලා බොහොම ආදරෙන් ඔබෙන් ඉල්ලීමක් කරනවා. එහෙමනම් අපි දැන් අපේ වැඩේ ආරම්භ කරන්න සූදානම් වෙමු. ඉතින් එහෙමනම් අපි අපේ වැඩේ ආරම්භ කරමු මෙන්න මේ විදියට. මම ඉස්සෙල්ලාම Adobe Photoshop වලින් තමයි වැඩේ ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි Photoshop මෙන්න මේ විදියට open කරගන්නවා. අපි දැන් බලමු Photoshop වල නැවතීමේ තිත සහ කමාව ක්‍රියාත්මක වෙනවද කියලා. වැඩ කරනවද කියලා අපි දැන් බලමු. මම text එකක් මේ විදියට select කරගන්නවා. මම මේ හදන්නේ කමාව වැඩ කරනවද බලන්න. කමාව වැඩ කරන්නේ මෙන්න මේ වගේ අපිට දිස් වෙන්නේ කමාව වැඩ කරන්නේ නැති හින්දා. දැන් මම මේ බලන්නේ නැවතීමේ තිත වැඩ කරනවද කියලා. නැවතීමේ තිත වැඩ කරන්නේත් නැහැ. ඉතින් අපිට වෙන විකල්ප පාවිච්චි කරන්නත් පුළුවන්ද කියලා බලන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා window වල glyphs කියලා තැනක් තියෙනවා. මෙන්න මෙතන අපි click කර ගන්නවා. අපිට අවශ්‍ය font එහෙම මෙතනින් අපිට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. අපිට ඕන නම් ලා යන්න ගන්න පුළුවන්, තා යන්න ගන්න පුළුවන්, ඊ යන්න ගන්න පුළුවන්. මේ ආදි font ගන්න පුළුවන්. අපි බලමු නැවතීමේ තිත ගන්න පුළුවන්ද කියලා. ගන්න බෑ. කමාව ඒත් ගන්න බෑ. වැඩේ අසාර්ථකයි. ඩිසයින් වැඩක් කරගෙන යනකොට Photoshop වල අපිට ටිකක් ටයිප් කරන්න එහෙම තිබුණොත් කරදර වෙනවා. නැවතීමේ තිත කමාව අපිට හොයාගන්න බැරි වුණොත් ටිකක් වෙලා යනවා වැඩවලට. ඒ නිසා අපි මේක ඔටෝ වැඩ කරන්න ඔටෝමැටිකලි වැඩ කරන්න අපි අනිවාර්යයෙන්ම හදා ගන්නට ඕනේ. අපි ඒක පස්සේ හදා ගමු. දැන් අපි යනවා Coreldraw වලට. කොහොමද Coreldraw වල නැවතීමේ තිත කමාව වැඩ කරනවද කියලා තමයි අද මේ දැන් මේ බලන්න සූදානම් වෙන්නේ. අපි දැන් මේ විදියට විවචනයක් ටයිප් කරමු. ඔව් සිංහල ෆොන්ට් එක දාගන්න කියලා කියන්නේ. අපි FM සමන්ත කියන එක ඔව් මෙතනත් කමාව වැඩ කරන්නේ නැහැ. නැවතීමේ තිත වැඩ කරන්නෙත් නැහැ. අපි බලමු වෙන විකල්පයකට යන්න පුළුවන්ද කියලා. Coreldraw වල අපි මේක ඉවත් කරගමු මේ විදියට. අපිට පුළුවන් text වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා glyphs කියලා තැනක්. Photoshop වලත් එහෙම තිබුණා. අපිට මෙතනින් පුළුවන් වෙනවා කමාව ලබා ගන්න.
මෙන්න මේ විදියට කමාව තියෙන තැන ක්ලික් කරනකොට මෙතෙන්ට කමාව වෙනවා. ඊට පස්සේ මෙතන කර්සර් එක තියලා අපි නැවතීමේ තිත ලබා ගමු. ඔව්. මෙන්න මෙතන තමයි නැවතීමේ තිත. ඉතින් අපිට මෙන්න මේ විදියට ටෙක්ස්ට් වලට ගිහිල්ලා මෙන්න මෙතනින් අපිට මේ වින්ඩෝ එක අරගෙන අපිට අවශ්‍ය අකුරු ටෙක්ස්ට් ගන්න පුළුවන්කම තිබෙනවා. මේ තියෙන්නේ ඕන එකක් අපිට ගන්න පුළුවන්. මම මේකෙන් ඉවත් වෙනවා මෙන්න මේ විදියට. එයා අනවශ්‍ය අකුරු ටිකත් අපි අයින් කරනවා. හරි. දැන් ඊළඟට අපි මේකත් පැත්තකින් තියලා වර්ඩ් වලට යන වර්ඩ් වල තත්ත්වය කොහොමද බලන්න. අපි සිංහල ෆොන්ට් එකක් සිලෙක්ට් කරගන්නවා. FM අබය ෆොන්ට් සයිස් එක ටිකක් වැඩි කරගන්නවා මෙන්න මේ විදියට. ඔව්. කමාව වැඩ කරන්නේ නැහැ. ඩොට් එක එහෙමත් නැත්නම් නැවතීමේ තිත වැඩ කරන්නෙත් නැහැ. අපි දැන් සූදානම් වෙන්නේ කොහොමද Adobe Photoshop වල ඒ වගේම Coreldraw වල වගේම Word වල මෙන්න මේ නැවතීමේ තිත කමාව ඔටෝමැටිකලි වැඩ කරන්න සෙටින් වලින් හදාගන්නේ කොහොමද කියන එක තමයි දැන් මේ කරන්න සූදානම් වෙන්නේ. ඉතින් එහෙමනම් අපි නැවතත් වැඩේ ආරම්භ කරමු. දැන් මම ඉස්සෙල්ලා වගේ Adobe Photoshop වලින් නැවත වැඩේ ආරම්භ කරනවා. අපි මේ සූදානම් වෙන්නේ සෙටින් වලට ගිහිල්ලා නැවතීමේ තිත කමාව හදා ගන්න ඔටෝමැටිකලි වැඩ කරන්න. දැන් මෙතනදී අපිට ක්‍රම කීපයක් පාවිච්චි කරන්න පුළුවන්. කෙටි ක්‍රමයක් පාවිච්චි කරනවා වින්ඩෝ එක ගන්න. Control K ප්‍රෙස් කරලා මම මේ වින්ඩෝ එක ලබා ගන්නවා. මෙන්න මේ විදියට. මෙන්න මෙතන තියෙනවා type කියලා තැනක්. ඒ type කියන තැන ක්ලික් කරනකොට අපිට type option කියලා තැනක් හම්බ වෙනවා. ඊට පස්සේ හරි දාපු තැන් කීපයක් තිබෙනවා. 1 2 3 4 5 6යි. ඒ තැන් 6ේ පළවෙනි හරි දෙක අපි ඉවත් කරගන්නවා. මෙන්න මේ තැනයි මෙතනයි. use smart quotes කියලා තියෙනවා. එතන හරි ඉවත් කරගන්න. enable missing glyphs protection කියන තැන අපි හරිය ඉවත් කරගන්නවා. ඊට පස්සේ ඕකේ කරගන්නවා. දැන් අපි බලමු කොහොමද මේකේ කමාව නැවතීමේ තිත වැඩ කරන්න කොහොමද කියලා බලන්නයි හදන්නේ. ඔව්. කමාව වැඩ කරනවා. නැවතීමේ තිතත් වැඩ කරනවා. ටිකක් අපි විශාල කරගමු. මේ තියෙන්නේ. ඒ දෙකම වැඩ කරනවා. අපිට දැන් ගැටලුවක් නැහැ. අකුරු ටයිප් කරගෙන යනකොට මේ දෙකත් වැඩ කරනවා. ඉතාම සාර්ථකයි. අපි මේකින් ඉවත් වෙනවා. අපි දැන් යනවා Coreldraw වලට. Coreldraw වල සෙටින් වලින් නැවතීමේ තිත කමාව හදාගන්න මෙන්න මේ විදියට tools කියන තැනට යනවා. option කියන තැනට යනවා. ඊට පස්සේ Coreldraw කියලා තියෙනවා. මෙන්න මෙතන text කියන තැනට අදාළ අපිට පැනල් කීපයක් හම්බ වෙනවා. ඒකේ quick correct කියන තැන select කරගන්නවා. select වෙලාමයි තියෙන්නේ. දැන් මෙතන හරි කීපයක් තිබෙනවා. අවසාන හරි ලකුණ අපි ඉවත් කරගන්නවා මෙන්න මෙතන. මේ තියෙන්නේ automatically create hyperlinks when type in web addresses කියන තැන හරි ඉවත් කරගන්නවා. ඊට පස්සේ අපි language වල මෙන්න මෙතන තියෙනවා change straight quotes to typographic quotes කියන තැන මෙන්න මේ විදියට හරි ඉවත් කරගෙන අපි
ඕකේ කරගන්නවා. දැන් මා හිතනවා මෙන්න මෙතන වැඩ කරනවා කමාව. මෙන්න මෙතෙන්ට අපි තිත තියමු. තිත් කීපයක්ම තියමු බලන්න. ඔව් ඔන්න ඔය විදිහට වැඩ කරනවා. දැන් ගැටලුවක් නැහැ අපිට ඕන මේ ඕන විදිහට හදාගෙන යන්න පුළුවන්. අපි දැන් බලන්නේ Word වල කොහොමද setting වලට ගිහිලා මෙන්න මේ නැවතීමේ තිත කමාව ඔටෝමැටිකලි වැඩ කරන්න හදාගන්නේ. ඒ කියන්නේ කීබෝඩ් එකෙන්ම අපිට ඒ වැඩ ටික කරගන්නේ කොහොමද කියන එක තමයි කතා කරන්නේ දැන්. අපි දැන් ෆයිල් වලට යනවා. මෙන්න මේ විදිහට option කියන තැන තෝරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා profile කියලා තැනක්. ඊට පස්සේ අපි auto correct option කියන තැන තෝරගන්නවා. ඊට පස්සේ අපි මොකද කරන්නේ auto format as you type කියන තැන තෝරගන්නවා. ඊට පස්සේ අපි කරන වැඩේ මෙන්න මෙතන මෙන්න මේ auto correct කියන එක යටතේ මෙන්න මෙතන තියෙනවා straight quotes with smart quotes කියලා. මෙන්න මෙතන හරිය ඉවත් කරනවා. ඊට පස්සේ නැවත මෙතනම තියෙනවා hyphens with dash කියලා. මෙන්න මෙතන හරිය ඉවත් කරනවා. ඊට පස්සේ අපි යනවා නැවත auto format වලට. එතනත් එහෙම තමයි. මෙන්න මෙතන හරිය අපි ඉවත් කරගන්නවා. straight quotes with smart quotes කියන තැන හරිය ඉවත් කරගන්නවා. ඉස්සෙල්ලා වගේම තමයි hyphens with dash කියන මෙන්න මේ ඉරි කෑලි දෙකක් තියෙන තැන හරිය ඉවත් කරගන්නවා. ඊට පස්සේ අපි auto correct කියන තැනට නැවත යනවා. එන්න එතන simple I ලකුණ අපි type කරනවා. දැන් ඕකේ කරනවා. මෙතනත් ඕකේ කරනවා. අනිවාර්යයෙන්ම දැන් නැවතීමේ තිත සහ කමාව වැඩ කරන්න ඕනේ. මේ තියෙන්නේ මේ බලන්න ඩොට් එක එහෙමත් නැත්නම් නැවතීමේ තිත වැඩ කරනවා. ඉතින් එහෙමනම් මා හිතනවා අද ඊටාම වැදගත් වෙන වීඩියෝ එකක් තමයි ඔබට ලබා ගන්න පුළුවන්කම ලැබුණේ අපේ channel එක හරහා. ඉතින් අපේ channel එක subscribe කරන්න. එහෙමනම් අලුත් වීඩියෝ එකක් නැවත ලබාගෙන එනකන් ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.